මේ යුගය වෙන අමුතු යුගයක් නෙමෙයි. මේක තමයි සම්බුද්ධ ශාසනයේ චිරස්තදී අවුරුදු 5000ක් නෙමෙයි. මිනිස් සංහතිය මේ ලෝක ධාතුව තුල ඉතුරු වෙන්නේ තියෙන්නේ කවද්ද? ඒ දිනය ඒ දවස එනකන් සම්බුද්ධ ශාසනයට චීවරයට කිසිදු අනතුරක් වෙන්නේ නැහැ කියන සුබ ලකුණු තමයි පින්නතුනි ලෝකවාසී බොදු නොබුදු සියලු දෙනාම ධර්මයේ වෙනුවෙන් චීවරයේ වෙනුවෙන් එක්කහු වෙන එකේ හැඟෙන්නේ ප්‍රකාශ වෙන්නේ ගම්මේ වෙන්නේ. අද උදේ මම ඔය එනකොට අපේ හිතවත් මහත්තයෙක්ගේ හෝටලයකින් දාන වැළඳුවේ. මං සාමාන්‍යයෙන් මට පන්සලෙන් වැළඳෙනවා අඩුයි. මොකද එහෙම වුණොත් මෙවට යන්න බෑනේ. දැන් අද උදේ 5:00ට විතර පිටත් උනේ. එනකොට පින්නතුනේ මේ හම්බන්තොට පැත්තේ මුස්ලිම් තරුණයෙක් දුවගෙන ආව මංගාවට. මට කියනවා ඒ තරුණයෝ දන්නේ මේ බණ හර්මේ කියලා. මේ සාදුගේ මොටිවේෂන් තමයි අපි අහන්නේ. මුස්ලිම් දඩබ්බර තරුණයෝ 15ක් විතර එක්කහුවලා මාත් එක්ක ඡායාරූප ගන්නවා මොකේටද? කොල්ලෝ කියනවා මේ අපි අහන්නේ ඔයා කියනෙව්වා. පින්නතුනි මේකට ජාතියක් තියනවද? මේකට ආගමක් තියනවද? දෙසටක් මිත්‍යා මතවලින් ගහනව පිරිච්ච ඒ මුළු මහ ජම්බු දීපයම එක දහම් හඬට ධර්ම චක්‍රයට එක වචනෙට අවනත උනේ පින්නතුනි මෙහි තියෙන සත්‍යානුභාවය නිසාමයි. මතක තියාගන්න ධර්මයේ ගුණ කියන තැන කියනවා සන්දිට්ඨිකෝ. ධර්මයේ ගුණ පින්නත්නි සාන්දෘෂ්ටිකයි. අස්පනා පිට ප්‍රතිඵල එළවන සුළුයි. අකාලිකෝ අකාලිකයි. ඒ විතරක් නෙමෙයි මේකේ කෙලවර තමයි අර ඕපනයිකෝ නිවනට පමුණුවන සුළුයි. බුදුහාමුදුරෝ දේශනා කරන්න ඉදං මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛ්‍යා වහං හෝතු සබ්බ දුක්ඛා පමුජ්ජතු. මේ බෞද්ධයෝ හැටියට අපිට තියෙන්න ඕනේ මේ කරන හැම පිනක්ම මේ කුසලයක්ම මේ හැම කියන වචනයක්ම සත්පුරුෂ අම්මේ තාත්තේ කෙලවර අවසානයේ බෞද්ධයාගේ හුදෙක් පරමාර්ථය තමයි නිර්වාණය. අද මේ උතුම් කන්ද ධර්ම දූත මහා විහාරයේ ඉඳන් ඔය දීපු සාදුකාරයත් ගත්ත පංචශීලයත් කවදා හරි සංසාරේ මේ බණ අහන්න ආපු අම්මලාට තාත්තලාට රහත් වෙලා නිවන් දකින්න මේ පින් හේතු වාසනා වේවා සාදු කියලා මේ පින් අනුමෝදන් වෙන්න. පින්නතුනි මේ යන ගමන ධර්ම ශ්‍රවණයට ප්‍රථම සියලු දෙනාම කල්පනා කර ගන්න ඕනේ තේරුම් ගන්න ඕන කාරණයක් තියෙනවා. පින්නතුනි මනුෂ්‍ය ආත්ම භාවයක් ලබන්නේ මේ සංසාරේ අපි බොහොම කාලෙකින් මනුෂ්‍ය ආත්ම භාවයක් ලබන්න කල්ප ගානක් දුක් විඳින්න ඕනේ. දැන් මේ අම්මලා තාත්තලා හිතාගෙන ඇතිනේ දැන් ඔයත් හිතන්නේ ලබන ආත්මේ කවුරු වෙලා උපදී කියලා. එහෙම සැකයක්වත් තියාගන්න එපා. කල්ප ගානක් යනකම් ආයේ මිනිස්සු වෙලා උපදින එකක් නැහැ. මොකද මෙහෙම දේශනා කරන්න හේතුව පින්නතුනේ එක රජ කෙනෙක් ඉන්නව මේ රජුරුවන්ගේ දියණියක් ඉන්නවා. දියණිය සංසාරේ කරපු කුසල කර්මයක් හේතුවෙන් දියණියට පුළුවන්කම තියෙනවා ආපහු පිටිපස්සට ආත්ම 7ක් ගැන කියන්නේ. රජ්ජුරෝ ටිකක් දඩබ්බරයි සෙල්ලක්කාරයි. ඊට පස්සේ දියණිය කියනවා රජතුමනි ඔබතුමාගේ පහුගිය ආත්ම 7න් එකක්වත් නැහැ මනුෂ්‍ය ආත්ම භාව ලැබුවා. හැම එකක්ම තියෙන්නේ പ്രേත ආත්ම, හැම එකක්ම තියෙන්නේ තිරිසන් ආත්ම භාව. ඒ නිසා එක අකුසලයක්වත් සිද්ධ කරගන්න එපා. හරි ඉක්මනට මනුෂ්‍ය ආත්ම භාවය නැති වෙනවා. ඒ නිසා මම මේ බණ අහන්න ආපු අපේ තරුණ මහත්තුරුන්ට අපේ අම්මලා තාත්තලාට සියලු දෙනාට බොහොම කරුණාවෙන් කියන්නේ ඔය ආත්මේ පරිස්සම් කරගන්න. ඔක නිකම් පා කරලා අරින්න එපා. පින්නතුනේ සංසාරේ බල්ලෙක් බලලෙක් කියලා උපදින්න පුළුවන් නේ. සතෙක් සර්පෙක් කියලා උපදින්න පුළුවන්.
මේ අකුසල කර්ම විපාක දෙන්න ගත්තහම මේ වගේ කෙලවරක් නැහැ, මේ වගේ නිමක් කොනක් නැහැ. දැන් අවුරුදු 28කට 30කට විතර කලින් ඔය පිළියන්දල පැත්තේ අපේ හිතවත් මහත්තයෙක් මට කියනවා, හාමුදුරුවනේ පුළුවන් නම් බණවලට ගිහින් කියන්නලු මිනිස්සුන්ගේ කර්මයේ විපාක දෙන්න ආපුවාම ඒක සත්තු මිනිස්සු කියලා ભેදයක් නැහැ. ඔය ගෙදරක හදන අලියෙක් ඉන්නවා. පින්නතුනේ මේ අලියා වැඩකට කියලා කිරුවේ ඔය පන්සලක පෙරහැරක කරඬුවක් පඩම්මපු එක විතරයි. අලියා හදලා තියෙන්නේ හුරතලේට. දවසක් පින්නතුනේ පහළ ගඟකට දැන් මේ පැත්තෙත් අලියැත්තු ඉන්නවනේ. පහළ ගඟකට අරයි යනකොට ඒ කාලේ ටිකක් ඔය කොටා දින්න එහෙම ගන්නවනේ අලි. දනුත් එහෙමයි. ඔය ට්‍රැක්ටරයක් හරි ලොරියක් හරි පටවගෙන කොට ලෝඩ් එකක් අදින්න නැති හින්දා ඇත් ගහුවට සල්ලි දීලා කියලා දෙනවා මේ ඇතාලව්ව අද්දලා දෙන්න කියලා. මේ බොහොම පරණ කතන්දරයක්. පින්නතුනේ අර තිරසං සතා මද්ද හක්කට අරගෙන දතට හිර කරගෙන ලොරිය ඇද්දා. හැබැයි පින්නතුනේ ලොරිය රෝද ගලකට හිටලා ගල ලිස්සලා එකපාරම ලොරිය පල්ලෙහාට ගිහිල්ලා. අනේ අර ඇතාගේ මුළු හක්කම ගලවගෙන ගිහිල්ලා තියෙනවා. පින්නතුනේ කවදාවත් කොට ඇදපු ඇතෙක්ද? කවදාවත් වැඩක් ගත්ත ඇතෙක් නෙමෙයි. හැබැයි බුදුවරු උගන්වනවා දේශනා කරනවා අහලත් ඇති මං හිතන්නේ අරනේ කම්මං දල්හං කිංති කරෝමි. මිනිස්සුන්ගේ කර්මය දැඩි වුණාම කරන්න දෙයක් නැතුව යනවා. ඒ විතරක් නෙමෙයි මිනිස්සු සංසාරේ කරපු අකුසල් කවදා හරි කොතෙන්ට හරි මොකක් හරි විදිහකින් එක්කහුව වෙලා ඒවා ගෙවලා දාන්න සිද්ධ වුණාම අපට කොහොම හරි ගෙවන්න වෙනවා. ඒ නිසා මතක තියාගන්න මේ තිරිසන් ආත්ම භාවයක් ලැබුවා කියලා එකක් නැහැ. මනුෂ්‍ය ආත්ම භාවයක් ලැබුවාය කියලා එකක් නැහැ. හැමදාම දිනපතාම අම්මලා තාත්තලා පුදුම විදිහේ දුක් ගැනවිලි කියනවා. දරුවෝ පුදුම විදිහේ දුක් ගැනවිලි කියනවා. මේ කියන හැම එකකින්ම තේරෙන අවබෝධ වෙන කාරණය තමයි ඔය සංසාරේ කොච්චර අපි පව් කරලා ඇද්ද කියන එක විතරයි. දැන් මේ අම්මලා තාත්තලා කියන්න බලන්න මොන දුකක් විඳිනවද ඔය ජීවිතේ. කවදා හරි සැපයි සාන්තයි හොඳයි කියලා ගත්ත තීරණයක් මේ වෙනකන් සතුටෙන් හිටපු දවසක් තියෙනවද? ජීවිතේ ගෙවන තප්පරයක් ගානේ ගෙවන මිනිත්තුවක් පැයක් දවසක් මාසයක් සතියක් අවුරුද්දක් ගානේ දුකෙන් දුකට පත් වෙනවා මිසක්කන් සැපතකට පත් වෙච්ච දවසක් තියෙනවද? පින්නතුනි ඔය තරුණ කාලේ ඉන්නකොට නම් මේවා වැඩි තේරෙන්නේ නැතුව ඇති. ඔකට ඉතින් අවුරුදු 35 40 පෙන්නට පස්සේ තමයි වෙනස් වෙනවා කියලා තේරෙන්නේ. ඒ නිසා අපි උත්පත්තියෙන් ජාතියත් එක්කම ජරාව කැටි වෙන මිනිස්සු. මම මේ කියන්නේ අර අපේ ගංගේවල් වල ඉන්නව නේද ඔය අතන්න මතක් වෙන්නේ දිහාවලාවයි කියලා. අර මැරෙන්නේ නැහැ කියලා හිතාගෙන ජීවත් වෙන මිනිස්සු කොට්ටාසයක් ඉන්නව නේද? බලන්නකො පින්නතුනේ සමහරව ඉඩ කඩන් එක්ක එහෙම එල්ලෙන්න ගත්තාම අයිතින් ජාතිවත් අතාරින්නේ නැහැ. සමහරව කියනවා නේද අපිට නැත්තම් ඒ උන්ටත් ඕනේ නැහැ කියලා. පුදුම වෛරකින් පෙළෙන්නේ. පුදුම තරහවකින් පෙළෙන්නේ. හොඳට මතක තියාගන්න. අපි මේකේ අවුරුදු 7-800ක් ඉන්නේ නැහැ. හොඳට මතක තියාගන්න. මේ බණ කියනකොට මම මැරෙන්න පුළුවන්. බණ අහනකොට ඔය ඇත්තෝ මැරෙන්න පුළුවන්. මේකේ හරි මේ පොඩි කාලයක් පින්නතුනේ ඉන්න තියෙන්නේ. කවුද දන්නේ යනකොට කෙලවිලා ගියොත් එහෙම මැරලා වැටෙනවා. සුටුස් කාලා මේක ඉවර වෙනවා. ඊළඟ තප්පරේ හරි අවිනිශ්චිතයි. ඊ අම්මා කෙනෙක් කතා කරනවා දැක්කද අර කොල්ලෙක් ගඟට පොල් ගහක් අඩන් වැටලා ඊයේ පෙරේද. පින්නතුනේ මේ බයිසිකලේ ඉන්නකොට හැමදෙරුනේ පොල් ගහක් අඩන් වැටලා. දෙකට මැද්දෙන් කැඩලා කොල්ලා. මොනවාද වෙන්නේ නැත්තේ? මේ ලෝකේ ඕනම දෙයක් ඕනම විදිහකට වෙන්න පුළුවන්. මතක තියාගන්න. කවදාවත් මේ ලෝකේ අපි හිතන දේවල් වෙන්නේ නැහැ.
කවදාවත් මේ ලෝකේ වෙන්නේ මොකද්ද කියලා හිතා ගන්න පුළුවන්. මේවා පින්නතුනේ හරි අවිනිශ්චිත ජීවිත. මේවා හරි අහම්බෙට යම් දේවල් සිද්ධ වෙන ජීවිත. මේ අවිනිශ්චිත කාල පරිච්ඡේදය තුල මේ ජීවිත කාලය තුල අපේ යුතුයකමක් තියෙනවා. පළවෙනි එක සබ්බ පාපස්සා කරන මේ සියලු බුදුවරුන්ගේ අනුශාසනාව උන්වහන්සේලා උගන්වනම සියලු පව් නොකළ යුතුය. හොඳට මතක තියාගන්න. පින්නතුනි සියලු පව් නොකර ඉන්න පුළුවන් එකම ආත්මය මොකද්ද? මනුෂ්‍යාත්ම භාවය. බුදුවරු උගන්වන කුසලස්ස උපසම්පදා කුසල් පමණක් වැඩි දියුණු කළ යුතුය. වග බලා ගන්න මතක තියාගන්න. එක අකුසලයක්වත් වෙන්න දෙන්න එපා. වග බලා ගන්න එක වැරද්දක්වත් වෙන්න දෙන්න එපා. එක වචනෙන් සංසාරේ දිග්ගැසෙනවා. එක ක්‍රියාවකින් මුළු මහත් සංසාරෙම දුර යනවා. විමුක්තිය ඈත් වෙනවා. නිර්වාණය ඈත් වෙනවා. අපේ තරුණ මහතුරු විශේෂයෙන් මතක තියාගන්න ඕනේ. වෙනතුනි මේ කියන හැම වචනයකටම කවදා හරි වග කියන්න වෙනවා. පැහැදිලිද මං කියන එක? අපි කරන හැම දෙයකටම කවදා හරි වග කියන්න වෙනවා. අර බුදුරු ගන්නනේ භාසතිවා කරෝතිවානේ. යමක් කියයි නම් හෝ කරයි නම් ඒක තමයි පින්නතුනේ පවුද පින්ද කියන එක තීරණය කරන්නේ. ඔය සමහරු කියනවා නේද ඔය එනම් ඔය කටවාචාලකම තියෙන මිනිස්සු. ඔය කියනවා නේද තොපේ දරුවෙකුටවත් හරියන්න එපා කියලා. ඔය කියන්නේ එහෙම නෑ එහෙම. ඔයත් පොල් එහෙම ගහලා නැද්ද? නෑ එහෙන ගහපම් පැලියම් පිපිරියම් කොරවයන් ඇඹරියම් හැප්පියම් කුඩුවයන් කියලා අල්ලනවන්නේ. පින්නතුනේ මේ පොඩි දේවල් නේ. ගිහිල්ලා අඹරනවනේ ගොළු වෙලාම් ඵලයන් කියලානේ. කොහොමද එහෙම කියන්නේ? සංසාරේ කවදාවත් කිසිම හේතුවක් මත අද ඉඳන් අදිෂ්ඨාන කරගන්න. ඔය දොසක් නම් කියන්න එපා කාටවත්. වැරදිලාවත් ඔය කටකින් කිසි කෙනෙකුට ඔය කියනවනේ තොපිට හෙනම ගහන්න ඕන කියලා. මේ උතුම් කන්ද පැත්තේ කියනවත් දන්නේ මං කියන්නේ අනිත් පැති වල කියනවා. වෙනතුනි කවදාවත් ඔහම කියන්න එපා. හේතුව ඔව්ව කාටද වෙන්නේ? හෙන ගහනවා පින්නතුනි අපිට. මේ බුදුවරු උගන්වන්නේ යමක් කියයි නම් හෝ කරයි නම් මොකද්ද අර ධම්මපදයේ තියෙන පළවෙනි ගාථාව නේ? මනෝ හරි සරලයි හොඳේ. මනෝ පුබ්බංගම ධම්මානේ මනෝ සෙට්ටා මනෝ මේ මනස මුල්ලලා මොනවා හරි කරනවා නම් කියනවා නම් එක්කෝ චක්කංව වහතෝ පදං නැත්තං ඡායාවන පායිනි. එක ගොනාගේ පිටිපස්සෙන කරත්ත රෝද දෙක වගේ. එහෙම නැත්තම් හෙවණැල්ල වගේ. කරත්ත රෝද වලට වඩා සනීපයි අර හෙවණැල්ල වගේ නිවන් දකින්නකම් පිටිපස්සෙන් එන ඒවා ටිකක් කරගන්න. මේ කර්මයේ ප්‍රබල වෙන්න ඕන අපේ අකුසල් මැඩලගෙන කුසල් සම්පත් ඉස්මතු වෙන්න. අද ඉඳන් අදිෂ්ඨාන කරගන්න. අද ඉඳන් ප්‍රාර්ථනා කරන්න. මිම්මන තහාමුදුරනේ කවදාවත් කිසි කෙනෙකුට නම් වෛර කරන්නේ නැහැ. පින්නතුනේ මේවා මේ අදිෂ්ඨාන කරලා කරන්න ඕනේ. මට ඉරහඳ වගේ විශ්වාසයි. මම මෙව්ව කිව්වට ඔයත් හැදෙන්නේ නැහැ. දැන් යනකොට සෙරෙප්පු දෙක නැති වෙලා තියෙන්න ඕන. I think ඉවරනේ. නේ අමුතිත් කුණු හරපෙන්නේ පටන් ගන්න. මේ උස්සනවත් දන්නේ මං කියන්නේ බොහෝ පැතිවල මේ වගේ තැන්වල සෙරෙප්පු හොරකම් කරනවා. අනිත් එක යනකොටත් මතක තියාගන්න ඕන. හොඳේ දැන් හොරකම් කරනවට වඩා වෙන්නේ අර මග ඇරිලා දාගෙන යන එකනේ. සෙරෙප්පු දෙක කකුලට දාලා ඔළුව පාත් කරලා බලන්න. ඒක මගේද නැද්ද කියලා ඒක මගේ නෙමෙයි නම් මතක් කරලා ගලවලා යන්න.
හොරකම් කරනවට වඩා තව එකක් වෙනවා. මේ හොරකම් කරන්නේ නැතුව ඇති වෙයිදෝ කියලා සැකයට මේ කියන්නේ. ඔය බලනවා මගේ සරෙප්පු දෙක නැත්තම් මොකද කරන්නේ? වෙන දෙකක් දාගත්තා කියලා. පින්නතේ ඒවා මේ අර එකට එක කැපෙන්නේ නැහැ මතක තියාගන්න හොඳේ. කවුරු හරි මගේ එක හොරකම් කරපුවාම මගේ එකක් තරම් මාත් එකක් ගත්තාම හරි එතකොට මැච් වෙනවා. එහෙම එකක් නැහැ. ඒක අනේක කෙරුවට අපි ඕක කරන්න ඕනේ. ඔය බලාගෙන පාරවල් වල ඉන්න කට්ටිය හොඳ මේ පැත්ත බලාගෙන ඉන්නවා සාක්කුවට එහෙම කෙලපුවාම තේරෙයි. නැහැ වෙලා තියෙන එකයි මේ කියන්නේ. බණ හඬාව නැහැ කියලා පිම්පකත් ගහනවා. ඒ හින්දා හොද්දට මතක තියාගන්න. මේ හැම තැනකදීම කොතෙක් අනේකගේ අසත්පුරුෂකම තියෙන්න පුළුවන්. අනේකගේ හොරහිත තියෙන්න පුළුවන්. අනේකගේ මොන වැරදි මොන අඩුපාඩු කොහොම තිබ්බත් අපිට මොකද්ද තියෙන්න ඕනේ? ඒ අපේ හිත තියෙන්න ඕන හරි පිරිසිදුවට. දැන් මම මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. අපේ හිත අපිරිසිදු වෙන්නේ මෙයි. අපේ හිත කලබල වෙන්නේ මෙයි. ජීවිතේ මේ පින්නතුන් මේ අම්මලා තාත්තලා සැක කෙරුවා නම් සම්බුද්ධ ශාසනයේ තියෙන ප්‍රබල කාරණයක් තමයි පින්නතුනි සැකය කියලා කියන්නේ. ඇත්තටම සැක කෙරුවා නම් සැක කෙරුවේ කවදා හරි අපිවද අනුන්වද? ඔයත් කවදාවත් ඔයත්ම සැක කරලා තියෙනවද? කාවද සැක කරන්නේ? වෙන කෙනෙක් නෙමෙයි. මොකටද පින්නතුනි වෙන කෙනෙක් සැක කරලා අපි කුලප්පු වෙන්නේ? මේ වෙන කවුරුවත් සැක කරන විදිහට වැඩ කරන්නේ අපි ඒක ගැන හිතලා කවුද කනගාටු වෙන්නේ? අපි. කවුද කලබල වෙන්නේ? අපි. අර මතකද අර ගම්පොළ අර කෙල්ලගේ බෙල්ල කපලා මැරුවා ඊයේ පෙරේදා. අවුරුදු 16 කොල්ලට අවුරුදු 27යි නේ. බෙල්ල කපලා මැරුවානේ. ඒකල්ල කොල්ලත් ගිහිල්ලා බෙල්ල වල දාගත්තා. මතක තියාගන්න. මේව වෙන්නේ ඇයි? මිනිස්සු මිනිමරුව වෙනව අනුන් හින්දා. සමහරු කියනව නේද ඔය ගෙදර හිටියොත් එහෙම පව් පිරෙනවා කියලා. ඒ ගෙදර නිකන් හිටියට පව් පිරෙන්නේ නැහැ. සමහරු කියනවා ගොඩක් කොල්ලෝ තමයි මේවා කියන්නේ. අපේ අම්මලා තාත්තලා අපිට පව් පුරවනවලු. වක් කරනවද ඇවිල්ලා නැහැ? මතක තියාගන්න. ඔය තරුණකම තියෙන්නේ ඔය පෞරුෂය තියෙන්නෙම පින්නතුනේ සත්පුරුෂ තරුණ මහත්තුරුන්ට අපේ දරුවන්ට කියන්නේ ඕක තියෙන්නේ ඉවසන්න. ඔය පෞරුෂයට විතරයි ඉවසන්න පුළුවන් වෙන්නේ. කනගාටුවට කාරණේ තමයි ඔය දැන් ඉන්න කොල්ලොන්ට ඉවසන්න බෑනේ. ඔය මොකක් හරි ඔය සංගීත පොලක් තිබ්බොත් එහෙනම් වැඩිපුරම හෙල්මට් පාරවල් අතාරින්නේ කවුද? කොල්ලෝ. වැඩිපුරම එල්ලි යන්නේ කවුද? මට මේක අහන්න හිතෙනවා. දැන් මේ ඉඳගෙන හිටගෙන බණ අහන තරුණ මහත්තුරුන්ගෙන් මම මේ අහන්නේ හොඳේ. ඔය පාරවල් ගානේ අගුපිල් ගානේ කොහේ හරි කමන්නේ. අයත් කියනවා මම මේ අහන්නේ තරුණ මහත්තුරුන් අපේ තරුණයන්ගෙන් අහන්නේ. මේ වෙනකොට ඔය කටවල් වලින් අම්මලාට කී පාරක් වේසි කියලා බැලලා ඇද්ද? කොල්ලෝ හැහෙන්න බයිනෝ. කාටද බයින්නේ? අම්මලාට බයිනෝ. තාත්තලාට අපූර්වට තෝ කියලා කතා කරන්නේ කාටද? තාත්තට ලේයින් මසින් ජාතක කරපු දෙමව්පියෝ කුණුහරුපෙන් බැනුම් අහන්න ඕන කාගෙන්ද? දරුවන්ගෙන්. මම මේ තරුණ මහත්තුරුන්ට බොහොම කරුණාවෙන් කියන්නේ සත්පුරුෂ දරුවනේ. පින්නතුනි මේ පැත්තේ චෛත්‍ය රාජානන් වහන්සේ මේ පැත්තේ බෝධින් වහන්සේ. මේ මැදි වෙලා බණ කියන්නේ මැදි වෙලා බණ අහන්නේ. කවදාවත් ජීවිතේ බුදුහාමුදුරුවෝ දේශනා කරන පරාභව සූත්‍රය. අම්මට තාත්තට ගරහන නොසලකා හරින අවතක්සේරු කරන අයිතින් පිරිහෙනවනේ.
එනිසා මේ තරුණයෝ දැනගන්න ඕන, දුවලා පුතාලා දැනගන්න ඕන. හෙට ඉඳන් මේවා ඉතින් හෙට ඉඳන් කරන්න ඕන හොඳ. කිසිම හේතුවක් මත අම්මටයි තාත්තටයි තාතෝ කියලාවත් කියන්න එපා. කිසිම හේතුවක් මත අම්මගේ තාත්තගේ හිත රිද්දන්න එපා. දැන් ඒ කිව්වේ තරුණයන්ට. ඊළඟට කියන්නේ කාටද? දෙමව්පියන්ට. ඔයත්තුන්ගේ අම්මලා තාත්තලා ඉන්නවනේ නේ. මේ වෙනකොට බැනලා ඇති කුණුහරුපෙන් ඕන තරම් අම්මටයි තාත්තටයි. දන්න කාලේ ඉඳන් අපූර්වට කියනවනේ අපිට කරපු දෙයක් නැහැ කියලා කියන්නේ නැද්ද? මෙව්වා සේරම මං කරගත්තවලු අපේ අම්මා තාත්තා අපිට කරපු දෙයක් නෑලු. කවුරු හරි එක දරුවෝ දෙන්නෙක් හරි තුන් දෙනෙක් හරි ඉන්න අම්මා කෙනෙක් තමයි මගෙන් ඇහුවේ. මං නම් ඉතින් ඔයා කියනවා පින්නතුනේ හම්බුනහම ලස්සන. මං අහුවා හුලම් බීලාද හැදුනේ කියලා. ළමයිනුත් හදලා අම්මයි තාත්තයි කරපු දෙයක් නෑලු. කරපු දෙයක් නැත්තම් කොහොමද ඔහොම ඉන්නේ? කොහොමද ඔච්චර උස්මහත් වෙලයි? ඇයි? මං අහුවා මොකද එහෙම කියන්න හේතුව? මෙව මේ ගම්වල මිනිස්සුන්ගේ තියෙන කැතකම්. කොහෙත් එහෙමයි. අපූර්වට කියනවා මේ අක්කගේද අයියාගේද කොහෙද? හම්බෙච්ච සේරම බැලුවලු මට 3ක් හම්බුණාලු පැත්තටවත් ආවේ නෑලු. මේ ළමයි බලන්න ආවේ නෑ කියලා වෛරේ. ගියේ නෑ කියලා වෛරේ. මලගෙදරට යනවලු ඔච්චරයිලු. මරුණා කියලා දැනගත්තොත් යනවලු ආයෙ යන්නේ නෑලු. එහෙම වෙන්න එපා. දෙමව්පියන්ගෙන් පරිගන්න එක නවත්තන්න. ජීවිතේ ලේසියෙන් පහසුවෙන් අපි පරිගන්න කොට්ටාසයක් තමයි දරුවනේ අපේ අම්මයි තාත්තයි. ඒ නිසා ජීවිතේ මිනිස්සුන්ට ඉක්මනින් වරදින එක හරියන එක තීරණය වෙන්නේ අම්මට තාත්තට බලන එක මත, අම්මට තාත්තට සලකන එක මත. ඒ නිසා මම මේ තරුණ මහත්තුරුන්ට ආයෙත් කියන ඔය කාලේ අම්මා තාත්තා හරි වදයක්. ඔය කාලේ පෙන්වන්න බැරි චරිතය තමයි අම්මයි තාත්තයි. අම්මට තාත්තටත් මම මේ ටික කියන මම මේ බණ කියන වෙලාවෙන් පොඩි වෙලාවක් අරගෙන කියන්නේ. අම්මට තාත්තට ලොකු යුතුයකමක් තියෙනවා ඔය අම්මලා විදියට ඉන්න. තාත්තලා විදියට ඉන්න. දෙමව්පියෝ දැනගන්න ඕනේ ඒ දරුවෝ හදපුවාම අම්මයි තාත්තයි ඔක හරි උත්තරීතර පදවි දෙකක්. ඔය තන බුදුහාමුදුරුවෝ කොහොමද දුන්නේ? අර කියනව නේද? අහලත් නැති මං හිතන්නේ අර බුද්ධෝ විය මාතා බුද්ධෝ විය පිතා. බුදුහාමුදුරුවෝ කියනවා මගෙන් පස්සේ ඉන්නේ අම්මයි තාත්තයිලු. එතකොට දැන් ඒ තන පිනතුනේ මේ බුදුවරුන්ට සමාන කරලා තියෙන්නේ. කාවද? ඔය ඇත්තෝ දරුවෙක් හදපු වදපු අම්මයි තාත්තයි සමාන කරනවා. මේ බුදුවරු නිකලල් ධර්මයේ තුල ශ්‍රී මුකයෙන් දේශිත භාෂිතේ මහණෙනි දෙමව්පියෝ සමානයි මට. ඒ වගේ තනකේ උත්තරීතර පදවියේ උත්තරීතරකම රකින්න එක කාගේ වැඩක්ද? හන්දාවට බීලාවිල්ලා කුණුහරුප කිව්වට වැඩක් තියනවද? උතුම් කන්ද පැත්තේ බොනවද නැහැ? නැතු ඇති. අම්මලා මේ ඔය මේ පැත්තේ කොල්ලෝ ගංජා ගහනවද නැහැ? අම්මලා මේ අපූර්වට ඔය සමහර ගෙවල් තියෙනවනේ කුණුහරුප නැත්තම් බත් කැවෙන්නේ නැහැ. කට ඇරියොත් තාතෝ කියලානේ කතා කරන්නේ. ඔය අම්මලා කියන්නේ තොපිට ඕන එකක් හොරගනියව කියලා. කටවල් වල තියෙන්නේ මොනවාද? හැම වෙලේම තාතෝ කියලා කතා කරන්නේ. ඔය ගෙවල් වල කුණුහරුප පාලන එක නවත්තන්න. මම මේක විශේෂයෙන් තාත්තලාට කියන්නේ. හෙට ඉඳන් ගෙවල් වල ඔය කුණුහරුප කියන්න එපා.
මේ දරුවන්ට කතා කරන්නේ සමහරු කොහමද? ඔය අපූර්වට කියන්නේද තොපි හැදුවට වඩා හොඳ නිකන් හිටියනම් කියලා. මේ දරුවන්ට කියනවා. අපූර්වට කියනවා තොපිට කෙරුවා වැඩි, තොපිට සැප වැඩි. මේ හැම එකම වෙන වචන නැද්ද භාෂාවේ කියන්නේ? මතක තියාගන්න. හිත රිදෙන වෛරය ඇති වෙන දේවල් ගෙවල් වලින් අයින් කරන්න. මේවා පින්නතුනේ ඉතින් මේ අද ඉඳන් පුරුදු වෙන්න ඕන ගිහිල්ලා හොඳේ. දරුවෝ දෙමව්පියොන්ට කතා කරන එකේ ඉඳන් දෙමව්පියෝ දරුවොන්ට කතා කරන එකේ ඉඳන් මේවා මේ වෙනස් කරගන්න. ගෙවල් වල හරි ආදරෙන් ඉන්න ඕන. ගෙවල් වල හරි සමගියෙන් ඉන්න ඕන. පින්නතුනේ මේ ගෙවල් වල හරි එකට එකමුතුව ඉන්න ඕන. ඔය සමහර ඔය කොල්ලෝ ඉන්නවනේ ගෙදර එනකොට රාය 11 පහු වෙනවනේ කොහොමත් තැන් වල ගිහිල්ලා එනකොට. කවදාවත් ඔය බොහොම පොඩි කාලයයි තියෙන්නේ. ඔය තරුණකම බොහොම කෙටි කාලයයි. අම්මට තාත්තට දරුවෝ සනසන්න නලවන්න තියෙන්නේ බොහොම පුංචි කාලයයි. දරුවෝ මතක තියාගන්න ඕනේ දෙමව්පියොත් එක්ක ඉන්න තියෙන්නේ පොඩි කාලයයි. අම්මා උයන බත් කන්න තියෙන්නේ පොඩි කාලයයි. ජීවිතේ පුංචි කාලයයි තියෙන්නේ පින්නතුනි මේ හැම එකක්ම කරන්න. ඒ පුංචි කාලය තුල ඕවා විනාශ කරගන්න එපා. ඒ පුංචි කාලය තුල අර අනවශ්‍ය දේවල් වලට කාලය යොමු කරන්න එපා. මොනවාද අනවශ්‍ය දේවල්? මම මේක කියන්නේ තාත්තලාට ඔය සමහර තාත්තලා වැඩ ඇරිලා එනවයි ලෑස්ති වෙනවා යාපහු යනවයි දෙක තුන මේකයි. දරුවොත් එක්ක බත් ටිකක් කාලා බිරිඳත් එක්ක ගෙදර ඉන්න තියෙන වෙලාවේ එක එක කරක්කු බොණ්ඩ යන්න දාගන්න එපා. හොඳට මතක තියාගන්න මේවා හෙට ඉඳන් කරන්න. තරුණ මහත්තුරුන්ට කියන්නේ අම්මා තාත්තා එක්ක මේකත් කොල්ලොන්ගෙන් අහනවා. කවද්ද පුතේ අන්තිමේට ගිහිල්ලා අම්මගේ තාත්තගේ ඔළුවත ගෑවේ? කවද්ද ගිහිල්ලා මගේ අම්මා මගේ තාත්තා කියලා හැම ගෙවල් වල ළමයි ඇවිල්ලා වැළඳ ගන්නවද? උන් පැත්තටවත් එන්නේ නැහැ. මෙව්වා තියෙන්න ඕන පින්නතුනේ. එතකොට තමයි අර මගේකම අපේකම ඇති වෙන්නේ. දැන් ඔය ගෙවල් වල ඉතින් අපි දන්නවනේ වයසක අම්මට තාත්තට සලකන විදිය. ඔය බෙහෙත් ටික අරගෙන දීලා කණ්ඩ බොණ්ඩ දීලා අවුරුද්දට සැරයක් නේ සරමච්චීත්තක් 60ක් ගන්නලා දුපහම ළමයි හිතන් ඉන්නේ හරි කියලා. එහෙම වැළඳ ගැනීමක් නැහැ. එහෙම සෙනෙහසක් නැහැ. බන්නතුනේ මේ මගේ දුවේ මගේ පුතේ කියලා කතා කරන්න ඕනේ. අම්මගේ තාත්තගේ කැවුතුත් එක්ක උණු වෙන්නේ නැද්ද ළමයි ඇවිල්ලා මගේ අම්මේ මගේ තාත්තේ කියලා කතා කරනකොට? මේකනේ ඕනේ. මිනිස්සුන්ට නේ විහිළු දහළු කරන්න ඕන කාත් එක්කද? හිත රිදෙනෙව්වා විතරනේ ගෙවල් වල වෙන්නේ. හිත බිඳෙනෙව්වා විතරයි ගෙවල් වල වෙන්නේ. ප්‍රශ්න විතරයි ගෙවල් වල කතා කරන්නේ. ගැටලු විතරයි ගෙවල් වල කතා කරන්නේ. එහෙම බෑ. මතක තියාගන්න. මිනිස්සු ඉදිරිපත් වෙන්නේ අපේ වැරදි කතා කරන්නද හොඳ කතා කරන්නද? වැරදි කතා කරන්න විතරයි. මේ බණේ මොක නැහුවත් කමක් නැහැ. මේ කියන වචන 4-5 මේක හෙට ඉඳන් කරන්න හොඳේ. නැත්තම් මං ආපු එකේ තේරුමකුත් නැහැ. ඔය ඉඳගෙන හිටගෙන ඉන්න එකේ වැඩකුත් නැහැ. අපිට මිනිස්සු ඕන වෙන්නේ අපිට හරි කියපුවාමද වැරදුනහමද? මේක මේ ලොකු එවුන් පොඩි එවුන් චූටි එවුන් අපේ අම්මලා තාත්තලා සේරම මතක තියාගන්න. මිනිස්සෙකුට පුතේ පිළිසරණක් වෙන්න ඕන. එයත්තන්ට වැරදුනහමනේ. අපිව මරාගෙන කණ්ඩ එන තරමක් එන්නේ අපිට මොකක් වුණාමද? හරි කියපුවාමද වැරදුනහමද? අපිට වැරදුනහම අපි වැරදුනහම අපි පීඩා වෙන්නේ ඉන්නේ. වැරදුනහම අපි අවුල් වෙන්නේ ගැටලු වෙන්නේ ඉන්නේ. ඒ වෙලාවට අපිට ඕනේ සනසෙන්නද වෙනසෙන්නද? ඒ වුණාට අපේ ගෙවල් වල මොකද්ද කරන්නේ?
හිතන්න බලන්න. පවුල් පිටින් එක්කහුව වෙලා කතා කරන්නේ හරිද වැරදිද? වැරදි. අර නේ ඔය කොල්ලේ බීඩිය සිගරට් එකක් බීලා වුණාම කනික මිනිමරුවා ආයේ වල වල මීටින් ගන්න. පවුල් වල මොකක් හරි ප්‍රශ්නයක් වුණාම ඒ මිනිස්සෙකුට වැරදුනහම ඕන ඒ වැරද්ද තේරුම් අරගෙන වැරද්දත් එක්ක ආය නොකරන්න ලොකු ලෙන්ගතුකමක් ඕන පින්නතුනි. මතක තියාගන්න ළඟ ඉන්න කෙනාට වරදී කාටද? බණ කියන්න වෙලාවක් නැද? විනාඩි 50ක් ඉවර වෙලා තියෙන්නේ හොඳ. ඔය බිරිඳට වරදින්න පුළුවන්. දරුවන්ට වරදින්න පුළුවන්. ස්වාමියාට වරදින්න පුළුවන්. අම්මට තාත්තට වරදින්න පුළුවන්. ඒ වැරදි කොච්චරද කියනවනම් අම්මා තාත්තා රැවටිලා ඔය අපි හිතමුකෝ ඉඩකඩම් කාට හරි ලිව්වා කියලා. ලිව්වට පස්සේ සලකන්නේ නැහැ. වැරදුනානේ. අපි මොකද කරන්න ඕනේ? ආරුන්ටනේ දුන්නේ උන්ලවම කරගනින් කියලා හරියනවද? මිනිස්සුන්ට වැරදුනහම පිට වෙන්න. දරුවන්ට වරදි වැරදුනහම පිට වෙන්න. ස්වාමියාට වරදි වැරදුනහම පිට වෙන්න. බිරිඳට වරදි වැරදුනහම පිට වෙන්න. මම මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. මේ ලෝකේ වරදින් නැත්තේ කාටද? මේ ලෝකේ අතපසු වීම වෙන්නේ නැත්තේ කාටද? මේ ලෝකේ බැරි වෙන්නේ නැත්තේ කාටද? මේ ලෝකේ රැවටෙන්නේ නැත්තේ කවුද? හැම කෙනෙක්ම රැවටෙනවා. හැම කෙනෙක්ම අහුවෙනවා. හැම කෙනෙකුටම වරදිනවා. මිනිස්සු අපහසුතාවයට පත් වෙන්නේ වැරදුනහම රැවටුනහම. මිනිස්සුන්ට ප්‍රශ්න වුණාම ඒ වගේ වෙලාවට ඕන සනසෙන්න පින්නතුනි. ඒ වගේ වෙලාවට මිනිස්සුන්ට ඕන නිමෙන්න. පන්සලේ හාමුදුරුවන්ට වරදින්න පුළුවන්. එහෙමනේ. අපේ ප්‍රියතමයන්ට වරදින්න පුළුවන්. අනේකට කොච්චර වැරදුනත් කමක් නැහැ. එක දෙයක් විතරක් පරිස්සම් කරගන්න. අපේ තියෙන සත්පුරුෂකම තියාගන්න. අපේ තියෙන කල්යාණ මිත්‍රත්වය තියාගන්න. ඔයත් ඔය පුරුදු කරන නඩත්තු කරන ඔය බෝධිසත්ව ගුණයන් ටික ඉතුරු කරගන්න. මොකද අපිට ඉතුරු වෙන්නේ මොකද්ද? ඔච්චරයි. අනේකට වැරදුනහම වැඩිපුරම කේන්ති ගන්න කවුද? ඇත්තන්ට ජීවිතේ කේන්ති ගත්තනම් කේන්ති ගත්තේ අපිට වැරදුනහමද අනේකට වැරදුනහමද? ඔය මොකද පින්නතුනි අනුන්ට වැරදුනහම අපි කේන්ති ගන්න. කවදාවත් ඔය ගෙවල් වල ඉන්නකොට අපි අතින් පිගානක් කෝප්පයක් බින්දුනට අපිට කේන්ති යනවද? සද්ද ඇහුණ නැත්නම් අල්ලා කරු ටික අල්ලා විහික්කනවා මිසක් අං කොහාට හරි. ඒ වගේද අපි සාලේ දිහා ඉන්නකොට කුස්සිය කාගේ හරි අතින් මොකක් හරි ඇහුනොත් එහෙම බෙරිහන් දෙන්නේ නැද්ද බිත්තිත් එක්ක කඩන ගන්නට. අර අපෙන් මොකක් හරි අතින් වුණොත් මොකද කරන්නේ? ඒක ෂේප් නේ. මොකටද අනුන් අතින් වෙන්නේ වට කුලප්පු වෙන්නේ? දැන් ඔය කාගේ හරි ෆෝන් එකකට කෝල් එකක් යන්න ඕන සද්දෙට. කාටද කේන්ති යන්නේ? ෆෝන් එක අයිතිකාරයටද වටපිටාවේ මිනිස්සුන්ටද? මොකටද අනුන්ට එන කෝල් වලට අපි කුලප්පු වෙන්නේ? මතක තියාගන්න. මේ ජීවිතේ වැඩිපුරම ඇවිස්සෙන්නේ කලබල වෙන්නේ අනුන්ගේ දේවල් වලට. ඒ නිසා කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවය ඔක නිකන් නිස්කාරණේ නාස්ති කරගන්න එපා. හරි අපරාධයි. මම මේ තරුණ මහත්තුරුන්ගෙන් බොහොම කරුණාවෙන් ඉල්ලන්නේ මේ තමයි අපේ සම්බුද්ධ ශාසනය, මේ උතුම් බෞද්ධ දර්ශනය රකින්න ආරක්ෂා කරන්න ඉන්න
ඒ යුග පරම්පරාව. ඔය දැන් ඉන්න කොල්ලෝ හරියට නේ පොඩි එකාගේ නම් පෙති බොනවන්නේද? උනට කැසට හෙම්බිරිස්සාවට නෙමෙයි. මත් වෙන්න. ඔය කොල්ලොන්ගේ සාක්කුව වල දැන් බැලුවත් දුම්කල පළුවක් හරි තියෙනවා. මොකක් හරි එකක් තියෙනවා ගිනි ලයිටර් එකක් හරි තියෙනවා. එච්චරටම මේ ළමයි අබ්බැහි වෙලා මොකේද? විවිධ මත්ද්‍රව්‍ය වල. මම මේ තරුණ මහත්තුරුන්ට බොහොම කරුණාවෙන් කියන්නේ ඔව්ව මහා ගොන් වැඩ. හැන්දෑවට ඔය කොල්ලෝ කියන හාමුදුරනේ 7 වෙනකොට ගෙදර ඉන්න බෑලු. එක එක කෝල් දෙනවලු කෑල්ලක් හම්බුණා වරින් කියලා. ඔය මොනවද කෑලි කියන්නේ? ගංජා ගහනවා. ඔය එක එක ඕනේ කරන්නේ. ඔව්ව කරන්න එපා. මේ දාන්න සපත්තු දෙකක් නැහැ. බ්‍රේස්ලට් එකක් හදාගන්නේ අවුරුදු 27යි දාන්න බ්‍රේස්ලට් යන්න. කොල්ලොන්ගේ දාන්න චේන් පොටක්වත් නැහැනේ. බීබු සිගරට් කන්දේ සල්ලි එක්කව කරුණා මොකද වෙන්නේ? කෝටිපතියෝ වෙන්න පුළුවන්. ඒ හින්දා ඔය ජීවිතේ කාලා කන්න විදිහට ගෙවන්න එපා. ඔය මුස්පේන්තු අවදිය දැන් නැති කරන්න ඕනේ. අවුරුදු 24 යහනකොට තවත් ගෙදරින්පත් කන්නේ. ලැජ්ජ නැහැ. මේ ඔය ඔක හරියන්නේ. අපේ තරුණ මහත්තුරුන් හොඳ පෞරුෂයක් තියෙන්න ඕනේ. හොඳ අභිමානයක් තියෙන්න ඕනේ. ඒ පෞරුෂයෙන් ගන්න පුළුවන් එකම එක වැඩක් තමයි ඔය එක එකාගේ සිගරට් බාගවල් බොන එක නවත්තන්න ඕනේ. මේ මොකක් හරි වුණාම කවුද ඉන්නේ කියලා දන්නේ නැහැනේ කොල්ලෝ. කවුද ඉන්නේ? අම්මයි තාත්තයි විතරයි. කොල්ලෝ නම් කමන්නේ කහාද බැඳලා ඉන්න කොල්ලෝ ඉන්නවනේ තාත්තලා. මේ මස් කිලෝ එකක් ගෙදර රන් ගියපු කාලයක් නෑ. අවුරුද්ද අන්තිමේට කියනවා 30000කට වැඩි යනවලු බඩු කට්ටලේ ගන්න ළමයාගේ. අර බීබු සිගරට් ගොඩ එක්කව කරුවනා. එක සිගරට් එකකට පිටර ගෙඩි 4ක් විතර ගත්තා හිනරන් ගිහින් කෑවනම් මොකද වෙන්නේ? කොල්ලොන්ගේ ඇඟවල් බලන්න කෝටු කෑලි වගේ ගැහුවොත් එහෙම දෙකට කැඩනවා. ඒ පණ නැහැ දැන් ඉන්න ළමයින්ට. මතක තියාගන්න. උන්ගේ හකු පුරවලාට දුම්කල කුඩු තියා ගන්නවානේ. මේවා මේ අපේ තරුණය පුතේ නවත්තන්න ඕනේ. මොකටද? මේවා කරන්නේ පහත් මානසිකත්වයක් තියෙන උදවිය අපිට එහෙම නැහැ. අපි සම්පෝෂිත වෙලා ඉන්න ඕනේ. අපිට ගෙයක් දොරක් තියෙන්න ඕනේ. අපි හොඳට හම්බ කරගන්න ඕනේ. මම මේ තරුණයන්ට යෝජනා කරනවා. හොඳ ක්වොලිටි එකක් මේන්ටේන් කරන්න. හොඳ සත්පුරුෂයෙක් වෙන්න. ඔය මේ රටක් ලෝකයක් පුතේ බලාගෙන ඉන්නේ. රට ලෝකෙට වඩා පවුලෙම බලාගෙන ඉන්නේ වරදින ගන්න. අය කාබාසිනිය වෙලා යනකම් පවුලෙම මිනිස්සු බලාගෙන ඉන්නේ. ඒ හින්දා අපි හරි නේ ඔය පේන්න නම් ඕනේ. මම කියන්නේ පේන්න හරි කමක් නැහැ. අම්මගේ තාත්තගේ ඒ අර අදටත් ඉන්නේ අම්මා තාත්තා හදපු ගෙදර. එහෙම වෙලා බෑ. අම්මගේ තාත්තගේ ඒ වගේ läගගෙන කන හීනේ නවත්තන්න ඕනේ. එහෙම වෙලා බෑ. මේ දරුවන්ට තියෙන්න ඕනේ සියලු මද්ද්‍රව්‍ය වලින් මිදෙන්න ඕනේ. මේ ගම්මාන පුතේකෙන් බේර ගන්න ඕනේ. ඔය කුඩු ගහන්නේ වයිස් ගහන්නේ අපෙති වලට බැහි වෙන ඒවා. දැන් ඉතින් කොච්චර හොඳද කියනවනම් මේ විකුණන කොල්ලෝ කියනවා හාමුදුරුවනේ දැන් විකුණන්නේ නැහැ. ලබන වෙසක් එකට හාමුදුරුවන්ගේ පන්සලේ සිල් ගන්න එනවා. පින්නතුනි පොරොන්දු වෙලා යන්නේ. මේ ධර්මයේ ආශ්චර්යය. එනිසා මේ තරුණ මහත්තුරු සියලු දෙනාම ඔය එක එක මත්ද්‍රව්‍යනේ හරි දුකයි මේ කොල්ලෝ දිහා බලනකොට. අඳින්න ඩෙනිමක් නැහැනේ. මේ නිදා ගන්න කාමරේට සිවිලිමක් ගහගෙන නැහැ. අපේ තරුණයෝ දියුණු වෙන්න ඕනේ. ජාති ආගම් ભેදකින් තොරව පුතේ හොඳට සල්ලි හම්බ කරන්න. හොඳට මහන්සි වෙන්න. අම්මගේ තාත්තගේ යුතුයකම් ටික කරන්න ඕනේ. සහෝදරයාගේ සහෝදරියගේ යුතුයකම් ටික කරන්න ඕනේ. සම්බුද්ධ ශාසනය වෙනුවෙන් කැප වෙන්න ඕනේ. ජීවිතය අධිෂ්ඨාන කරගන්න අම්මට තාත්තට අය දුකක් දෙන්නේ නැහැ. ගමට සමාජයට බරක් වෙන්නේ නැහැ.
කවදාවත් පොලිසිය කියන වැඩක් නම් කරන්නේ නැහැ කියලා පොරොන්දු වෙන්න. හොඳට හම්බ කරන්න. හොඳට මහන්සි වෙන්න. උතුම් වූ දළදා හාමුදුරුවන්ගේ ආනුභාවයෙන් අපේ තරුණ මහත්තුරුන්ගේ ජීවිත ඒකාලෝක වේවා. සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය වෙනුවෙන් තරුණ මහත්තුරුන්ට කටයුතු කරන්න අවශ්‍ය ශක්තිය ධෛර්යය ලැබේවා. සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. පින්නතුනි මේ ලෝකයක් වැළඳගත්ත අර දැන් මම මේ හැම එකක්ම කිව්වට ඔය ඇත්තන්ට හිතෙනවා මෙව්ව කොහොමද කරන්නේ? ඔය එකක්වත් කරන්න බැයි නා. ඔය දැන් සතියක් විතර ඇති අපි විදේශගත වෙන්න කලින් අම්මයි තාත්තයි පුතයි තව පොඩි එකකුයි 3-4 දෙනාම පන්සලට ආවා. පින්නතුනි මම මේ කියන එක හෙට ඉඳන් කරන්න. හෙට ඉර පායනව සත්තයි හොඳට මතක තියාගන්න. මේ කියන එක කරන්න කවදාවත් තරුණයන්ට වරදින්නේ නැහැ. අම්මට තාත්තට දරුවන්ට වරදින්නේ නැහැ. ජීවිතේ හරියනවා පින්නතුනි බුද්ධවත කරන මිනිස්සුන්ට. බුද්ධවත කරන්න. මොකක්ද බුද්ධවත කියලා කරන්න ඕන? ඔය හෙට උදේ නැගිටලා මේවා ඉතින් තරුණයෝ කරන්න ඕන. හොඳ අවුරුද්දට කොහොමත් බණහාර 500ක් කියනවා. මං හැම තැනම කියනවා උදේ නැගිටලා බුදුහාමුදුරන්ට පෑන් ටික පූජා කරන්න. මේක කවුද කරන්න ඕන? අපේ තරුණ මහත්තුරු මේක කරන්න. මේක හෙට ඉඳන් කරන්න. මහ දෙයක් නෑ. ඔය කැබිනට් එක නේ කියන්නේ වීදුරු බඩු දාන එකට. ඕකේ ඔය පැන්ට්‍රි කබඩ් එකේ පොඩි මොකක් හරි කමන්නේ. අරගෙන ඕකට වතුර ටිකක් දාලා අර බුදුහාමුදුරුවෝ ගාවින් තියලා වඳින්න. ඔච්චරයි. ඕකට පැය කීයක් යනවද? විනාඩි 2ක්. පින්නතුනි මම කියනවට කරන්නකෝ. සමහර තරුණයෝ කියනවා හාමුදුරුවනේ සති 3ක් විතර කරාලු සිගරට් එකක්වත් බොන්න හිතෙන්නේ නැලු. සත්තයි පින්නතුනි. හෙට ඉර පායනවා සත්තයි. බුද්ධ වතාද පටන් ගන්න. සති 3ක් කරයි. එක පුද්ගලයෙක් එක තරුණයෙක් ඔය කටකින් ආය කවදාවත් තෝ කියලාවත් කියන්නේ. ඔය කටකින් ආය කුණුහරුපයක්වත් කියන්නේ. එච්චර විස්මිතයි. එච්චර බලගතුයි. හේතුව මේ ලෝකේ පුද්ගලික වශයෙන් දන් දීලා ඉහළම ආනිසංස ලබන්න පුළුවන් උත්තමයා කවුද? බුදුහාමුදුරුවෝ. අය වරදින්නේ නැහැ. කවදානම් සංසාරයේ ආය බුදුහාමුදුරුවන්ට ඔය පැම් පූජාව තියන්නද? අපේ තාත්තලා උදේට ගෙවල් වල දාන ටික තියන්න. අම්මයි තාත්තයි දරුවෝයි හැන්දෑවේ බුදුන් වදින්න. ඔච්චරයි. පින්නතුනි මං රුපියල් 100ක්වත් වේදන් වෙන පින්කමක් කිව්වද? මං ආයෙත් කියනවා ඔය ටික හෙට ඉඳන් කරන්න. හෙට ඉර පායනවා සත්තයි. ඒක සැකයක් නැන්නේ. එලෙසමයි මේ තරුණ මහත්තුරු හැදෙනවා පින්නතුනි. නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. අපිට අපේ බුදුහාමුදුරුවන්ගෙන් තොර සරණක් ඇත්තේ නැහැ. නත්ති මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං. අපිට අපේ ධර්ම රත්නයෙන් තොර සරණක් නැහැ. නත්ති මේ සරණං අඤ්ඤං සංඝෝ මේ සරණං වරං. පින්නතුනි අපිට ත්‍රිවිධ රත්නයෙන් තොර සරණක් නැහැ. උතුම් ත්‍රිවිධ රත්නයේ අනුභවයෙන් බණහඬ ආපු අම්මලාගේ තාත්තලාගේ සිත් සතන් වලට මින් මතුවට කවදාවත් අකුසල් සිතුවිල්ලක් නම් එන්න එපා. සාදු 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 කියලා ප්‍රාර්ථනා කරන්න.